සාහිත්‍ය කියන්නේ මොකද්ද? සාහිත්‍ය කෑමක්, රස විඳින්න තියෙන දෙයක්ද? නැත්නම් බලන්න තියෙන දෙයක්ද? අපි මේ ගැන පොඩ්ඩක් බලමු. එතකොට සාහිත්‍ය කියලා කියන්නේ සහිත බව. මොනම සහිත බවද? ඒක තමයි අපි හොයන්න ඕනේ. එතකොට අපි හෙවිය යුත්තේ ඒක. මේ සහිත බව මොනවටද තියෙන්න ඕනේ? අපි බලමු. සාහිත්‍ය බෙදෙනවනේ. ලෝක සාහිත්‍ය කියලා බෙදෙනවා. එතකොට අපේ රටේ සාහිත්‍ය හැටියට බෙදෙනවා. ආසියා සාහිත්‍ය, යුරෝපා සාහිත්‍ය මේ විදිහට සාහිත්‍ය කොටස් ගණනාවකට බෙදෙනවා. අපිට ඒවා ඉදිරියේදී කතා කරන්න පුළුවන්. අපි ඉස්සෙල්ලාම අපේ ලංකාවේ සාහිත්‍ය ගැන පොඩ්ඩක් කතා කරලා බලමු. එතකොට ලංකාවේ සාහිත්‍ය අපි දන්නවා යුග 9කට බෙදිලා යනවා. එතකොට මේ යුග 9 අපිට නිර්මාණය වෙන්නේ රාජධානි හරහා. එතකොට පළවෙනි සාහිත්‍ය යුගයේ තමයි අපිට තියෙන අනුරාධපුර සාහිත්‍ය යුගය. එතකොට අනුරාධපුර සාහිත්‍ය යුගයේදී අපිට හම්බ වෙනවා සියබස් ලකර කියන කෘතිය. එතකොට මේ සියබස් ලකර කියන කෘතියේ අනුරාධපුර සාහිත්‍යයේදී අපි කොහොමද මේ සාහිත්‍ය පාවිච්චි කරන්න ඕනේ කියලා නිර්වචන දෙකක් අපිට දෙනවා. නීති දෙකක්. ඒවා නීති කියන්නත් බෑ. ඒවා නිකන් රීති. ඒ කියන්නේ කඩ කළොත් ඒක නිකන් සදාචාර විරෝධී වගේ වෙනවා මිසක් කවුරුත් දඬුවම් කරන්නේ නැහැ. ඒතකොට ඒකේ කියනවා කවියෙන් කියනවා නම් මොනවද? කවුරු හරි අපේ බෝසතාණන් වහන්සේගේ හරි ඒ වගේ වැදගත් කෙනෙක්ගේ චරිත. එතකොට ගද්‍යයෙන් ලියනවා නම් බුද්ධ චරිතය. එතකොට ඔන්න අපිට පොඩි සීමාවක් පැනෙවුවා. ඒ නිසා අපේ සාහිත්‍ය පටු වෙන්න ගත්තා එක්තරා සීමාවකට. මොකද අර අපි අතර ශික්ෂාපදයක් තියෙනවනේ. නච්ච ගීත වාදිත විසූක දස්සන කියලා නේද? විසූක දස්සන කිව්වහම ඔබට හිතෙන්න පුළුවන් ඉතින් අද කාලේ විසූක දස්සන කියන වචනේ ප්‍රසිද්ධයි. නමුත් ඒකෙන් පෙන්වන්න හැදුවේ මේ සාහිත්‍යයේ එපා මේවා ගර්හිත කලාවක් කියන එක නෙමෙයි. බුදුහාමුදුරුවෝ කොතැනකවත් සාහිත්‍ය ප්‍රතික්ෂේප කළා නැහැ. උන්වහන්සේ සාහිත්‍ය රස විඳපු කෙනෙක්. දැන් ඔබට මම මේ සාහිත්‍ය පාඩම කතා කරන්න ඉස්සෙල්ලා පොඩ්ඩක් කිව්වොත් එහෙම ඒක ගැන නැත්නම් ඔබට ගැටලුවක් එන්න පුළුවන් නේ. අර දඹදෙනි කතිකාවතෙන් සීමා කළා තියෙනවා. අපේ සාහිත්‍ය ගැන එහෙම. එතකොට එහෙනම් කොහොමද වෙන්නේ කියලා වෙලා. එතකොට මෙතනදී දවසක් උග්ගසේන කියලා තරුණයෙක් ඉන්නවා. මේ උග්ගසේන තරුණයා තමන් දන්න ශිල්පයක් තියෙනවා. නැටුම් ශිල්පය. එයා බුදුහාමුදුරු ඉස්සරහා පෙන්නනවා. බුදුහාමුදුරු එයාට ඒක ප්‍රශංසා කරනවා. ඊට පස්සේ මෙයා හදනවා ගීතයක් තමන්ගේ ප්‍රියම්බිකාව ගැන, තමන්ගේ එම්මතිය ගැන. බුදුහාමුදුරු ඉදිරියේ කියනවා. බුදුහාමුදුරු රස විඳිනවා. හරිම සුන්දර පදපේලියක් කියලා වර්ණනා කරනවා. එහෙමනම් බුදුදහමේ කොතනකවත් මේ සාහිත්‍ය ගර්හිත විද්‍යාව හැටියට සඳහන් කළා නැහැ. ඒ වුණාට අපිට පොඩි රාමුවක් අපිට දුන්නා. මොකද හේතුව මේ රාමුව දෙන්න හේතුව තමයි එහෙම නොදුන්නා නම් එහෙම ඔබ දන්නවා සාහිත්‍යයයි කියා බොහෝ දේවල් එන්න පුළුවන්. එතකොට මුලින්දම විනයක් තියෙන්න ඕනේ. සාහිත්‍ය කියන්නේ ඒකනේ, සහිත බව කියන එකනේ. හැම දෙයකම විනයක් තියෙන්න ඕනේ. ඒ විනය තමයි මේ සාහිත්‍ය තුලත් අපිට හදන්නේ. එතකොට අනුරාධපුර යුගයේ අපිට මේ හදලා දුන්නා. ඊට පස්සේ අනුරාධපුර යුගයෙන් ඔබ දන්නවා අනුරාධපුර යුගයේ තියෙන සීගිරිය ගැන. ඒ නිර්මාණය වෙච්ච සීගිරි කවි ගැන. ඔබ සීගිරි කවි අපිට කියවන්න විදියක් නැහැ. ඔබට කියවන්න විදියක් නැහැ. මොකද ඔබ ශිලා ලේඛන පිළිබඳව ඔබට අවබෝධයක් නැහැ. නමුත් අවබෝධයක් තියෙන විද්‍යාර්ථීන් දන්නවා. ඒ පිළිබඳව හොයන අය දන්නවා සීගිරි කියවල තියෙන ලස්සන. මම ඕගලන්ට නිකන් පොඩි එක දෙයක් කියන්නම් මේ සාහිත්‍ය කියන්නේ මොකක්ද කියන එක කියන්න ඕන නිසා. මේ බුදල් කියලා මිනිස්සෙක් හිටියා. මේ බුදල් කියන්නේ සාමාන්‍ය මිනිස්සෙක්, සාමාන්‍ය ගොවියෙක්. මෙයා දවසක් සීගිරිය බලන්න ගිහිල්ලා තියෙනවා. ඉතින් මෙයා සීගිරිය බලලා හැමතැනම ගිහිල්ලා හැමතැනම තියෙන කවි ටිකත් ඔක්කොම මෙයා කියවලා. එතකොට අපිට පේනවා මෙයා ගොවියෙක් වුණාට බුදල් මේ කවි ඔක්කොම කියවන්න පුළුවන් මිනිස්සෙක්. එයා කවි ටික ඔක්කොම කියවලා බලලා දැන් එයාට ලියන්න එකම මාතෘකාවක්වත් කලින් ආපු කට්ටිය ඉතිරි කළා නැහැ. ඒ නිසා බුදල් ලස්සන කවියක් ලියන බාන්නේ මෙන්න සාහිත්‍ය. මොකද්ද? බුදල් මි සියොව ආමි සිහිගිරි බැලීමි බැලූ බොහෝ දනා ගීලූලියෙන් නොලීමි. බාණ්ඩ පද අපි අද කාලේ දන්න හැටියට එලිවැට සහිත කවියක්. බාණ්ඩ කිය හදලා තියෙන විදිය මේ කවිය ගොඩාක් දේවල් තියෙන ඕගලන්ට හිතන්න. බුදල් මි මම බුදල් වෙමි. සියොව ආමි මං ආවේ තනියෙන්. ඒ කියන්නේ අපිට දැන් තාම තේරෙනවා බුදල් තනිකඩෙක්. බුදල් තව කෙනෙක් එක්ක ඇවිල්ලා නැත්තේ ඒ නිසා. ඒ නිසා බුදල්ට මේ සීගිරි පරිශ්‍රය තුල තියෙන මේ හැමදේම බලන්න පුළුවන් වෙලා තියෙන්නේ. විශේෂයෙන්ම අර සීගිරි අප්සරාව ගැන බලන්න පුළුවන් වෙලා තියෙන්නේ. තනියෙන් ආපු හින්දා. තව කෙනෙක් එක්ක ආවා නම් එහෙම ඒව දිහා බලන්න දෙන්නේ නැහැ. ඔබ දන්නවා. එතකොට බුදල් ඒ නිසා හොඳට මේවනේ අරඹුවා. බුදල් මි සියොව ආමි. සිහිගිරි බැලීමි. සීගිරිය බැලුවා. එතකොට පේනවා සීගිරිය බැලුවා කියලා කියන්නේ නිකන් මේ අර ගල උඩට නැගලා අර නූතන පරම්පරාවේ කට්ටිය සීගිරි ගිහින් එනවා වගේ නෙමෙයි.
මුළු සීගිරිය පරිශ්‍රය පුරාම ඔහු ඇවිද්දා. ඒ ඇවිදලා අර චිත්‍ර ගුහාවටත් ගියා. ඒ චිත්‍රවල ඉන්න කළු කාන්තාව, සුදු කාන්තාව, ස්වර්ණ වර්ණ කාන්තාව මේ ඔක්කොම ටික දිහාත් බැලුවා. බලලා සියව ආමි එයා පොඩි කතන්දරයකුත් කියනවා මං තනියෙන් ආවේ. සීගිරි අප්සරාවන්ට කියන්නේ. සීගිරි බැලීමි සීගිරියත් බැලුවා. බලලා ඔක්කොමත් කියලා ඔහු කියනවා බොහෝ ජනා ගීලූලියෙන් නොලීමි. හුඟක් අය කවි ලියලා තිනවා. ඒ නිසා මම කවියක් ලිව්වෙන්නේ නැහැ. එතකොට මෙන්න මේ කවිය නූතනේ මේ විශිෂ්ට කවියක් හැටියට පිළිගන්නවා. මොකද මේවට කියන්නේ මුක්ත කවි කියලා. මුක්ත කියන්නේ කෙටි කවි. මේ පුංචි වචනෙන් දෙකෙන් ඉවරයි. බුදල් ලොකු කතන්දරයක් පොඩි දෙයකින් කිව්වා. ඒතර බලන්න මෙන්න සාහිත්‍ය. එතකොට මේක රස විඳින දෙයක්. සාහිත්‍ය. දැන් අර මම ඔබේ මුලින්ම ඇහුවනේ සාහිත්‍ය කන දෙයක්ද? සාහිත්‍ය අහන දෙයක්ද? රස විඳින දෙයක්ද කියලා. ඔව් සාහිත්‍ය රස විඳින දෙයක්. අහන දේ විතරකුත් නෙමෙයි. අහන දේ සාහිත්‍ය නෙමෙයි. ඒතර කන දේ සාහිත්‍යකුත් නෙමෙයි. සාහිත්‍ය කන්න පුළුවන් කමකුත් තියෙනවා. ඒක කන ක්‍රමයකුත් තියෙනවා. ඔබ දන්නවා දැන් නූතන යුගයේ සාහිත්‍ය කනවා. නේද? ඒ කොහොමද කන්නේ? ඒ සාහිත්‍ය නිර්මාණ අපිට විකුණන්න පුළුවන්. ඒකට මිලක් දෙන්න පුළුවන්. ඒක මිලක් දුන්නාම ඒක මොකද්ද වෙන්නේ? අපිට කෑමක් බවට පත් කරගන්නත් පුළුවන්. මුදල් ආකර බවට පත් කරගන්නත් පුළුවන්. සමහරක් අය සාහිත්‍ය අහනවා. නේද? සාහිත්‍ය අහනවා. සමහරක් අය සාහිත්‍ය අහනවා. අහනවා කියලා කියන්නේ ඔය හැම රූපවාහිනී වල ගුවන් විදුලි වල ඔබ දැකලා ඇතින ඕන තරම් තියෙනවා. දැන් මේ අපි මේ නාලිකාව හරහා වුණත් මේ ඔබට අහන්න සලස්සනවා. හැබැයි අහලා විතරක් නවතින්න බෑ. අහනවා කියලා කිව්වේ මං කිව්වේ ඒකයි. මේ එක කනකින් අපි ඇහුවා අනිත් කනෙන් එළියට දැම්මා. එහෙම වෙන්න බෑ. මේක රස විඳින්න ඕනේ. ඔබේ දෙසවනින් දකිනවා. ඔබේ දෙසවනින් අහනවා. දෙයසින් දකිනවා. දෙසවනින් අහනවා. ඊට පස්සේ මනසින් හිතනවා. එතකොට මෙන්න සාහිත්‍ය. ඒකයි සහිත බව කිව්වේ. එතකොට සාහිත්‍යයට ගිය මිනිස්සයා අර කියමනක් තියෙනවා කලාවට ඇදුණු සිත කැලෑවට නොයනු ඇත කියලා. يعني කලාවට යම්කිසි මිනිස්සෙක් ගියා නම් මේ කලාව කියලා කියන්නේ පටු කරගන්න එපා, ලඝු කරගන්න එපා. හුඟක් අය හිතන්නේ නවකතාව, චිත්‍රපටිය, ටෙලි නාට්‍ය මේක තමයි කලාව, ගීතය කියලා නෑ. කලාවේ මොන තරම් පැති තියෙනවද? පාරට බහලා බලන්නකො කලාකාරයෝ. අපි හැමෝම කලාකාරයෝ. නේද? හැමෝම කලාකාරයෝ. වෙනදාම් කරන එක කලාවක්. ඔවුන්ටත් කලාකාරයෝ හැටියට වෙන්න පුළුවන්. ඊළඟට දැන් මේ අපි ඔබ ඉදිරියේ මේ කතා කරන කැමරාව මේකත් කලාවක්. මේක ඕනම කෙනෙකුට කැමරාවක් අරගෙන ගිහිල්ලා ඉවර වෙලා කැමරා ශිල්පියෙක් වෙන්න බෑ. එතකොට ඔහු ඒකේ යම්කිසි තියෙනවා ක්‍රමවේදයක්. ඒ ක්‍රමවේදය හදාරන්න ඕනේ. එතකොට ඔහු ඒකේ ප්‍රවීණයෙක් බවට පත් වෙන්න ඕනේ. ඒ පිළිබඳව හොයන්න ඕනේ. ඊට පස්සේ චිත්‍රයක් අඳින හැමෝම චිත්‍රකාරයෝ කලාකරුවෝ නෙමෙයි. එතකොට ඒකෙත් තියෙනවා ක්‍රමවේදයක්. එතකොට මේ හැම ඇඳුම් අහන එක මේකත් කලාවක්. ඔබ දැකලා ඇති. මෝස්තර කලාව. එතකොට දැන් නූතනේ කොණ්ඩා කැපීම ඔබ දැකලා තියෙනවද පරම්පරාව? අපිට ඒකට දුස් කියන්න බෑ. එක එක්කෙනාගේ රුචිකත්වය අනුව ඒක සිද්ධ වෙන්නේ. ඒතකොට මේ සාහිත්‍ය කියන්නේත් මේකයි. එක එක්කෙනාගේ රුචිකත්වය අනුව එක එක්කෙනාට විඳ ගන්න පුළුවන්. මේක තමයි සාහිත්‍ය. එතකොට අපිට ඒකට මේක ප්‍රබුද්ධ මේක පීචං අපිට එහෙම වෙන් කරන්නත් බෑ. මොකද අපි එහෙම කරනවා නම් එහෙම පටු කරනවා නම් ඒක වැරදි. මොකද සාහිත්‍ය එක එක්කෙනා විඳගන්නේ එක එක විදිහට. ඔබ විඳගන්න විදිහට නෙමෙයි මම විඳගන්නේ. ඔබ රූපයක් දැකලා විඳින විදිය මම රූපයක් දැකලා විඳින විදිය වෙනස්. දැන් අපි හිතමුකෝ ඔබ දකිනවා අශ්වයෙක්. ඔබ අශ්වයෙක් දැක්කහම ඔබට ඒ අශ්වය දිහා දැකලා කෙනෙකුට මතක් වෙන්න පුළුවන් මේ අශ්වය පිටින් ගිය හැටි. එතකොට චූටි කාලේ අශ්වයෙක් පිට ගියේ නැති කෙනෙකුට එහෙම සිතුවිල්ලක් නොවෙන්න පුළුවන්. ඔහුට මතක් වෙන්න පුළුවන් රාජකුමාරයෝ අශ්වය පිටින් ආවා කියලා. ඔන්න අර ආච්චිලා සියලා කියපු පරණ කතාවක් මං කිව්වේ සාහිත්‍ය අහන්න පුළුවන් කියලා. ආච්චිලා සියලා කියපු පරණ කතාවක් ඔන්න ඇහෙනවා ඒගොල්ලන්ට. ඒක දැනෙනවා. එතකොට කවුරු හරි කෙනෙක් අශ්වය පිටින් වැටිලා මැරෙනවා. අන්න එතකොට එයාට මතක් වෙන සංකල්පය මොකද්ද? එයාට දුකක් ඇති වෙනවා. තමන්ගේ ප්‍රේමණීය කෙනෙක් ඒ අශ්වය පිටින් වැටිලා මැරුණා. එතකොට නූතනේ තියෙනවනේ මේ අශ්වයෝ ක්‍රීඩාවක්. එතකොට මේ අශ්ව රේස් දානයි අපි කියන්නේ. ඒගොල්ලන්ට අශ්වයෙක් දැක්කම මොකද ලොකු මිලක් එනවා වටිනාකමක් එනවා. එතකොට මේ එක එක්කෙනා එක එක විදිහට මේක දකිනවා. එතකොට මේ සාහිත්‍යයත් ඒ වගේම තමයි. එක එක්කෙනා දකින කෝණය අනුව සාහිත්‍ය අපිට විඳ දරා ගන්න, මැන ගන්න, හදාරන්න පුළුවන්කම තියෙනවා. එතකොට ඔන්න මතක තියාගන්න ඕනේ නම් මේ සාහිත්‍ය තුල අපිට හැමදේම දකින්න පුළුවන්. මම ඔබට තව දෙයක් කිව්වොත් එහෙම මාඩි වික්‍රමසිංහ මහත්තයා හරි ලස්සන කතාවක් කියනවා. මාඩි වික්‍රමසිංහ මහත්තයා කියන මේ කතාව ඔබට හරි වැදගත් වෙනවා. ඒ කතාව තමයි
කෙනෙක් අවුරුදු 200ක් ජීවත් වෙලා ලබා ගන්න බැරි අත්දැකීම් මේ ජාතක පොත් වහන්සේ පරිශීලනය කරොත් එහෙම ලබා ගන්න පුළුවන් කියලා. ඔබ පොඩ්ඩක් ඒක හිතන්න ඕනේ. ඒක සාහිත්‍යනේ කියන්නේ. ජාතක පොත ඇතුලේ තියෙන සාහිත්‍යයක්. එතකොට මාර්ටින් වික්‍රමසිංහ මහත්තයා මොකද්ද මේ කියන්නේ? හැමදෑම අපිට පාරේ තොටේ හමු වෙන ජීවිත කාලේ හම්බ වෙන හැම මිනිස්සෙක්ම මේ ජාතක පොත ඇතුලේ ඉන්නවා. එතකොට මේ ජාතක පොත ඇතුලේ තියෙන කතා තුල ඉන්නේ අපි. ජාතක පොත ඇතුලේ තියෙන දේවල් වලින් කියන්නේ අපේ ජීවිතේ ගොඩනගා ගන්න හැටි. පෙරදිච්ච මිනිස්සු, දිනපු මිනිස්සු, කපටිකම් කරපු මිනිස්සු, මිනිස්සුන්ට වලවල් කපපු අය මේ එකී මෙකී නොකී හැම කෙනෙක්ම මේ සාහිත්‍ය ඇතුලේ ඉන්නේ. ඉතින් මාර්ටින් මහත්තයා කියන්නේ 550 ජාතක පොත යම් කිසි කෙනෙක් පරිහරණය කරනවා නම් අවුරුදු 200ක අත්දැකීම් ලබා ගන්න පුළුවන් කියලා. ඔබට මම මේ අවධාරණය කරන්න හදන සාහිත්‍ය. එතකොට මේ අපේ රටේ සාහිත්‍ය කියන්නේ මොකක්ද? ඒ සාහිත්‍යයෙන් අපිව කොතෙන්ටද ගෙනියන්නේ? දැන් ඔබ දකින්න ඕනේ දේ ඒකනේ. සාහිත්‍ය කෘතියක අවසාන බලාපොරොත්තුව මොකක්ද? අවසාන බලාපොරොත්තුව තමයි ආනන්දයෙන් ප්‍රඥාවට. ආනන්දය කියන්නේ සතුට. මුලින් සතුට වෙතෙන දේවල්. පස්සේ ඒ සතුට තුලම තියන්නේ නැතුව ඒක අරයි යන්න ඕනේ ප්‍රඥාවට. දැන් අපි ගමුකෝ පුංචි කාලේ. දැන් පුංචි කාලේ ඔබ හරි ආස කතා අහන්න ආසයි. ඉතින් මුලින් ඔබට hina යන කතා, රසබර කතා ඒවා කියලා දෙනවා. හැබැයි මේ පුංචි කාලේ කියලා දෙන කතා ඔබට තේරෙන්නේ නැහැ. හැබැයි ටිකක් වයසට යනකොට ඔබට ඒ කියන කතන්දර ඇතුලේ තියෙන ජීවිතේ පේනවා. එතකොට සතුට තියෙනවා. සතුට තුලින් අපුව ප්‍රඥාවට අරගෙන යනවා. සාහිත්‍ය කියන්නේ මේකයි. අර මම ඔබට මුලින්ම පටන් ගත්තේ සහිත බව කියලා. මෙන්න මේක තමයි සහිත බව කියලා කියන්නේ. එතකොට ඔන්න දැන් ඔබට පේනවා සාහිත්‍ය කියන්නේ මෙන්න මෙහෙම දෙයක් කියලා. එතකොට ඒ සාහිත්‍ය මෙහෙම දෙයක් කියලා කියන්නේ කොහොමද? මම අර කිව්වේ. කන්න පුළුවන් දෙයක්ද? විඳින්න පුළුවන් දෙයක්ද? දැනෙන දෙයක්ද? හැඟෙන දෙයක්ද කියලා වෙලා. මේ ඔක්කොම සාහිත්‍ය තුල තියෙනවා. හැබැයි අර ඛණ්ඩ කියන එක විතරයි බැරි. සාහිත්‍ය ඛණ්ඩ බෑ. නමුත් සාහිත්‍යයෙන් ඛණ්ඩ පුළුවන්. ඒ කියන්නේ සාහිත්‍ය ව්‍යාපාරයක් බවට පත් කරගත්තොත් ඒක ආදායම් මාර්ගයක් බවට පත් කරගත්තොත් ඒ හරහා පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා මතක තියාගන්න සාහිත්‍යයේ අපේ රටේ සාහිත්‍ය ඕන අනුරාධපුර යුගයෙන් පටන් ගන්නවා. මම ඔබට පටන් ගත්තේ සීගිරිය පැත්තේ ඉඳලා. එතකොට සීගිරිය පැත්තෙන් අපි පටන් අරගෙන ආවා. අනුරාධපුරේ ඉඳන් එනකොට ඔන්න අපිට එනවා පොළොන්නරුවට. පොළොන්නරුවේදී ඔන්න අපිට හම්බ වෙනවා හරි ලස්සන පොත් දෙකක්. මොකක්ද හම්බ වෙන්නේ? අමාවතුර. අමාවතුර කියලා පොතක් හම්බ වෙනවා. බුත්සරණ කියලා පොතක් හම්බ වෙනවා. මේ අමාවතුරයි බුත්සරණයි පොත් දෙක ටිකක් තේරුම් ගන්න අමාරුයි. මොකද පොළොන්නරුවේ භාෂාව නිසා. හැබැයි මේ පොත් දෙකේ තියෙන කතන්දර ඔබ ඕන තරම් අහලා තියෙනවා. ඔබට ඒ අහලා සමහර විට ඔබේ වැඩිහිටියෙකුගෙන් අහලා සමහර විට ඔබ පාසල් යන කාලේදී අහලා ඔබට මේ පිළිබඳ හොඳ අවබෝධයක් තියෙනවා. දැන් මොනවද මේ ඇතුලේ තියෙන කතා? අපි බලමු පොඩ්ඩක්. අමාවතුරේ තියෙන්නේ මොනවද? බුත්සරණේ තියෙන්නේ මොනවද? බුදුහාමුදුරන් වහන්සේගේ තියෙන දමනය කළ නොහැකි පුරුෂයන් දමනය කිරීමේ හැකියාව ගැන තමයි අමාවතුරෙන් කියවෙන්නේ. එතකොට ඒකේ ජනප්‍රියම කතාව ඔබ දන්නවා. අඟුල්මල් දමනය කියන කතාව. මේ අඟුලිමාලව දමනය කරපු හැටි ඊටාම සජීවී ආකාරයෙන් මම ඔබට පෙන්නන්නම් මේ සාහිත්‍යයේ කොහොමද මේක යොදාගෙන තියෙන්නේ කියලා. මම ඔබට කිව්වේ මේක විඳින්න පුළුවන් දෙයක් කියලා. ඔන්න බුදුහාමුදුරු ඉස්සරහට එනවා අඟුලිමාල. මිනිස්සු කියනවා මහන ඔය මගේ යන්න එපා. ওই පාරේ ඉන්නවා දරුණු මිනිහෙක්. අතේ කඩුවක් තියෙනවා, ලේ තැවරිලා, බෙල්ලේ මාලා දාගෙන. මෙන්න දරුණු මිනිහෙක් ඉන්නේ. ඔය මගේ යන්න එපා. අනිත් එක තනියෙන් යන්නේ. කාටවත් බැරුණා මෙයාව නවත්තන්න. බුදුහාමුදුරුවෝ කිසිවක් ගණන් ගන්න නැතුව ඉස්සරහට යනවා. මෙතෙන්ද අපේ ජීවිතේ හරි වැදගත් තැනක් හම් වෙනවා. ගුරුවරයෙක් නිසා සහ යාළුවෝ කණ්ඩායමක් නිසා නොමගකට ගිය තරුණයෙක් ගැන මේ කතන්දරේ තියෙන්නේ. එතකොට බුදුහාමුදුරුවෝ ඔහු කෙරේ අනුකම්පාවෙන් යනවා. ඒ ඉස්සරහට යන වෙලාවේදී කියන දේ බුදුහාමුදුරුවෝ ඉස්සරහට ඔහු එනවා. ඇවිල්ලා මොකද කරන්නේ? මහාන නවතින්න කියලා කියනවා. ලස්සන වචනයක් කියනවා. මේ සාහිත්‍ය මම ඔබට පෙන්වන්න හදන්නේ. මහාන නවතින්න. බුදුහාමුදුරුවෝ කියනවා මම නැවතිලා ඉන්නේ ඔයා නවතින්න. දැන් මේක හරි හතර බීරි කතාවක් නේ ඔබට තේරෙනවා. මම නැවතිලා ඔයා නවතින්න. මේ යන ගමන් කියන්නේ. ඒතර මෙයා හිතනවා මෙයා මට ඉන්න කියනවා එයා යනවා. සාමාන්‍යයෙන් අපි අහලා තින්නේ භික්ෂුන් වහන්සේලා ශ්‍රමණ බවත් ගෞතමයන්ගේ ශ්‍රාවකයෝ බොරු කියන්නේ නැහැ කියලා. මෙයා බොරුත් කියනවානේ. ඊට පස්සේ ආනවා මම නැවතිලා ඔබ යන ගමන් මට නවතින්න කියනවා. කොහොමද මේක වෙන්නේ? ඊට පස්සේ බුදුහාමුදුරුවෝ කියනවා මම නැවතිලා කියලා ඔබට කිව්වේ මම මේ සංසාර ගමන නවත්තලා තියෙනවා. ඔබ මේ සංසාර ගමන දුවනවා පව් කරගනිමි. ඒ නිසා ඔබ යන්න එපා. එතකොට මෙන්න බලන්න අපිට සාහිත්‍ය තුලින් අපුව ගේන තැන. එතකොට සාහිත්‍ය තුලදී අපේ ජීවිතයේ ප්‍රශ්නවලට පිළිතුරු ලබා දෙන හැටි. ඔන්න ඒකේ තියෙනවා.
ඊට පස්සේ නාලාගිරි දමනය කියලා මම කියන්නේ ඊළඟට කතා කරන්න. නාලාගිරි දමනය මේ සාහිත්‍ය පොතේ තියෙන නාලාගිරි දමනය. නාලාගිරිය යතා එනවා වේගෙන් එනවා. ඉස්සරහට එනවා. එන හැටි කියන්නේ නූතනයේ මේ කැමරා ශිල්පියෙක් තමන්ගේ කැමරාවෙන් දුර රූපයයි ළඟ රූපයයි ගන්න විදිහ. ඈත ඔන්න පෙන්වන මෙහෙම වචනේ බලන්න සාහිත්‍යකරුවා කොහොමද මේ වචනෙන් සජීව චිත්‍රමවලා තියෙනද? අද නම් ඔබට මේ අපි මේ කතා කරන දේවල් මේ රූප මාධ්‍යයෙන් දකින්න පුළුවන්. ඈත තියෙන දේක් ලං කරලා ඔබට දෙන්න පුළුවන්. නමුත් ඒ කාලේ සාහිත්‍යකරුවෝ ඔහුගේ භාෂාවෙන් දීපු හැටි බලන්න. ඈත දූලින් වැසී ගිය ඇත් රජේ. ඈත පෙන්වනවා දැන්. ඈත දූවිල්ල නගාගෙන ඇතා එනවා මේ රාකල 16ක් පොවපු ඇතෙක් මේ නාලාගිරිය එන්නේ. දරුණු මිනිස්සෙක්නේ. එයා එනවා. ඊට පස්සේ මෑත සවණක් ගන්න බුදු රසින් තෙත්ව ගිය බුදුරජාණෝය. ඔන්න බුදුහාමුදුරුවෝ මේ පැත්තෙන් එනවා. හිමිහිට ලැසි ගමනින් එන්නේ බුදුහාමුදුරුවෝ. බලන්න සාහිත්‍ය තුලින් අපුව මෙතෙන්ට ගේනවා. භයංකාරත්වයේ ගේනවා. ඒ වගේම නිවිච්ච ගතිය ගේනවා. එතකොට අපි මෙහෙම වෙන්න ඕනේ නේද? සාහිත්‍ය තුලින් අපිව පෙන්නනවා. රත් වෙන කෙනා, නිවෙන කෙනා. නේද? එතකොට සාහිත්‍ය තුලින් රත් වෙච්ච අය නිවනවා. නිවිච්ච අයව රත් කරන්නේ නැහැ සාහිත්‍ය තුල. හැබැයි සාහිත්‍ය තුල. හැබැයි එහෙම රත් කරන සාහිත්‍ය තියෙනවා. අපි ඒවට සාහිත්‍ය කියලා කියන්නේ නැහැ. නේද? එතකොට මෙන්න පොළොන්නරු යුගයේ ওই විදිහට අමාවතුරෙක් එනවා. බුත්සරණ එනවා. ඔන්න ඊට පස්සේ අපිට වැදගත් තැනක් හම්බ වෙනවා. දඹදෙණි යුගය. දඹදෙණි යුගයේදී අපිට ලියවෙනවා හරි ලස්සන පොත් කීපයක්. මොකද්ද? වැදගත්ම පොතක් තියෙනවා. ධර්මසේන හාමුදුරුවෝ ඔබට කියපු ගමන් දන්නවා. ධර්මසේන හාමුදුරුවන්ගේ සද්ධර්ම රත්නාවලිය කියන පොත. සද්ධර්ම රත්නාවලියෙන් ධර්මසේන හාමුදුරුවෝ මවන ලෝකය ඔබට හිතා ගන්නත් බෑ. නේද? අපි සද්ධර්ම රත්නාවලියෙන් එන කතාව ඔබට ඉදිරියේදී අපි ප්‍රකාශ කරනවා, කතා කරනවා. ඒ ගැන ජීවිතයට සම්බන්ධ කරනවා. එතකොට ධර්මසේන හාමුදුරුවෝ සද්ධර්ම රත්නාවලිය කියන්නේ හරියට ගමේ අපේ ගමේ පන්සලේ හාමුදුරුවෝ ගමේ මිනිසුන්ගේ සියලු තතු දැනගෙන ප්‍රකාශ කරනවා වගේ. අපිට පේනවා ධර්මසේන හාමුදුරුවෝ පුටුවක් උඩ වාඩි වෙලා බුලත් විටක් හපමින් මේ කතා ගමියන්ට කියලා දෙන හැටි. ඒ තරම් අපේ ජීවිතයේ සමීප කතා ගොඩක් ඔන්න තියෙනවා ධර්මසේන හාමුදුරන්ගේ සද්ධර්ම රත්නාවලිය. ඒ වගේම අපිට හම්බ වෙනවා අපේ සාහිත්‍යයේ තියෙන පූජනීය පොතක් පූජාවලිය. මේක නූතනේ නම් මුද්‍රිත පිටු අරගත්තොත් එimhe පිටු 1000 ගාණක් වෙනවා. එතකොට ඒ කාලේ මේක ලිව්වේ පුස්කොළ පොතේ හිතන්න කොච්චර ලියන්න මහන්සි වෙන්න ඕනද කියලා. ඒකේ තියෙන තනිකරම බුදුහාමුදුරන් වහන්සේ වෙනුවෙන් මේ ලෝකයේ පූජා කරපු පූජා වස්තුන් පිළිබඳව. එතකොට මෙන්න මේ පොත් දෙක අපිට පූජාවලියයි සද්ධර්ම රත්නාවලියයි දඹදෙණි යුගයේදී අපිට හරි වැදගත් වෙනවා. ඊට පස්සේ අපිට වෙනවා හරි ලස්සන කවි පොතක් දඹදෙණි යුගයේදී. මොකද්ද? කවුසිලුමින. කුස ජාතකයේ ආශ්‍රය කරගෙන කවුසිලුමින එනවා. ඒකෙදි අර කුස රජුරෝ ප්‍රේමය වෙනුවෙන් විඳපු දුක, මහන්සිය, වේදනාව මොන තරම්ද රජෙක් වුණත් ප්‍රේමය හමුවේ මොන තරම් නිවට වෙනවද, නියාල් වෙනවද, බොළඳ වෙනවද කියන එක අපිට හරිය ලස්සනට පෙන්වන තැනක්. ඉතින් අපි ඒවා ඉදිරියේදී ඒ කෘතිය ඇතුලේ තියෙන ඒ තැන් අපි කතා කරමු ඉස්සරහට ඉදිරියේදී. ඊට පස්සේ ඔන්න අපිට දැන් අපි එනවා අනුරාධපුර යුගයෙන් පොළොන්නරුවට, පොළොන්නරුවෙන් දඹදෙණියට. ඔන්න අපි දැන් දඹදෙණියෙන් එනවා අපිට වැදගත්ම අවධිය එනවා ඊළඟට කුරුණෑගල යුගය. මම අර කියපු මාටි වික්‍රමසිංහ මහත්තයා කතා කරපු ජාතක පොත් වහන්සේ ලියවෙන්නේ මෙන්න මේ කුරුණෑගල යුගයේදී. මේ කුරුණෑගල යුගයේදී තව ලියවෙනවා වැදගත්ම පොතක්. ඒ තමයි සිව්පද ආරෙන් රචිත පළවෙනි පොත අපිට හම්බ වෙනවා. කුරුණෑගල යුගයේදී මොකද්ද? සඳකිඳුරු දා කව. චන්නකින්නර ජාතකයේ ආශ්‍රය කරගෙන අති රමණීය ප්‍රේම කතාවක කවි පොත. ඒක අපිට එනවා සඳකිඳුරු ජාතකය. ඔන්න ඊට පස්සේ අපිට ඒ යුගයේ එනවා ඒ යුගයේම එනවා බෝධි වංශය කියලා. ඔබ දන්නවා බෝධි වංශය කියන්නේ ශ්‍රීමා බෝධින් වහන්සේ ලක්දිවට වැඩම කරපු ආකාරය සඳහන් වෙන පොත. ඔන්න බෝධි වංශයේ පොත එතන අපිට හම්බ වෙනවා. ඊට පස්සේ තවත් වැදගත් පොතක් අපිට හම්බ වෙනවා කුරුණෑගල යුගයේදී උම්මග්ග ජාතකය. ප්‍රඥාවේ මහිමය කියන පොත. මිනිසුන්ගේ බුද්ධිය ගැන කියන හරි සුන්දර සාහිත්‍ය කෘතියක්නේ. අපි ඒව ගැනත් අපි ඉස්සරහට කතා කරමු. ඔන්න ඊට පස්සේ අපිට හම්බ වෙනවා ගම්පල යුගයේදී ප්‍රථම සංදේශ කාව්‍ය අපිට ලියනවා මයුර සංදේශය. ඊට පස්සේ ඔය පිළිවෙලට ඇවිල්ලා අපිට සිංහල සාහිත්‍යයේ පද්‍ය සාහිත්‍යයේ ස්වර්ණමය යුගය ඔන්න අපිට හම්බ වෙනවා කෝට්ටේ යුගයේදී. සංක්ෂිප්තම සංදේශ කාව්‍ය ලියනවා. ඒ සංදේශයේ නම තමයි සැළලිහිණි සංදේශය. සැළලිහිණි සංදේශය රාහුල හාමුදුරුවෝ ලියන්නේ. උන්වහන්සේ පරිවි සංදේශයත් රචනා කරනවා. කෝකිල ගිරා හංස සංදේශ රචනා වෙනවා. ඒ රචනා වෙන්නේ කෝට්ටේ යුගයේදී.
ඒ වගේම කෝට්ටේ යුගයේදී බුද්ධ භක්තිය දනවන පොතක් ලියවෙනවා බුදු ගුණ අලංකාරය විශාලා මහනුවර තුන්බිය ගැන. නූතන ලෝකේ මේ නොයෙකුත් විදිහේ වෛරස් වලින් වැහිලා තියෙන වෙලාවක ඒ යුගයේදී ඒ ආපු වෛරස් එකක් ගැන කියවෙන එකක්. ඒකෙදි මිනිසුන්ට උණු දේවල් මේ නූතනයේ වගේම අපේ සාහිත්‍ය තුලින් දකින්න පුළුවන්. එදත් ඒ දේවල් වෙලා තියෙනට බුදු ගුණ අලංකාරය. ඊට පස්සේ අපිට හැමදේමත් උපදෙස් දීපු ලෝ වැඩ සංග්‍රහව ඔන්න ඔය යුගයේදී ලියවෙනවා. ඔන්න ඊට පස්සේ අපිට තවත් ලියවෙනවා වැදගත් කෘතියක්. ඊට පස්සේ සීතාවක යුගයට එනකොට සීතාවක යුගයේදී අලගිය වන්න මුඛවේදිතුමා ලියනවා හරි ලස්සන පොතක් සුභාෂිතය කියලා. මේ සුභාෂිතය පොතෙන් කියන්නේ අපිට ජීවිතේට බොහෝ වැදගත් උපදෙස් අනුශාසනා දෙන පොතක් සුභාෂිතය. එතකොට ඔන්න සීතාවක යුගයේදී ඒක ලියවෙනවා. ඒ වගේම අපිට ලියවෙනවා ඊට පස්සේ නුවර යුගයේ පැත්තට එනකොට සීතාවක යුගයේ තව එක පොතක් ලියන එකත් පොඩ්ඩක් මතක් කරන්න ඕනේ ඔබට. ඒක තමයි කුසජා කාව්‍ය කියන එක. ඒක ලියන්නේ තලගිය වන්න මුඛවේදිතුමා. ඔන්න ඊට පස්සේ ලියවෙනවා රණස්ගල්ලේ හාමුදුරන්ගේ ලෝකෝපකාරය. ලෝකෝපකාරයනුත් තියෙන්නේ මොනවද? ඔබ පාසල් වල ඉගෙනගෙන තියෙනවා. වැඩිහිටියෝ ඇටිය සමහර දේශනවලදී ඔබ අහලා තියෙනවා. ඒකේ තියෙන්නේ අපේ ජීවිතේට වැදගත් වෙන කරුණු කාරණා. ඊට පස්සේ තමයි නුවර යුගයෙන් පස්සේ ඔන්න පොඩ්ඩක් අපේ සාහිත්‍ය අවගමනයකට ලක් වෙනවා. මොකද හේතුව අපේ රාජ්‍යයේ අරාජිකත්වයට එක්ක සාහිත්‍ය බිඳ වැටෙනවා. එතකොට ඒ හරහා බිහි වෙන නිර්මාණ අවරගණයේ නිර්මාණ බවට පත් වෙනවා. අතරින් පතර කිහිපයක් හොඳ පොත්පත් එකතු වුණත් ඒවා අවරගණයේ බවට පත් වෙනවා. වැලිවිටේ සරණංකර සංඝරාජ හාමුදුරන්ගේ අප්‍රතිහත ධෛර්යය නිසා නැවත වතාවක් සාහිත්‍ය ගොඩනංවමින් උන්වහන්සේ නුවර යුගයේදී සාහිත්‍ය ගෙනල්ලා කොළඹ යුගයට ගේනවා. කොළඹ යුගයෙන් පස්සේ අපිට විවිධ සාහිත්‍යාංග ලෝක සාහිත්‍යයත් එක්ක ඔන්න එකතු වෙනවා. එතකොට ඔන්න නූතන යුගයේ වෙනකොට ලස්සන සාහිත්‍ය නදියක් අපිට එකතු වෙනවා. ඒකට අපි කියන්නේ කොළඹ යුගයේ සාහිත්‍ය පටන් ගන්නවා කියලා. එතකොට මේ කොළඹ යුගයේ සාහිත්‍ය දෙක කියන්නේ 19 වෙනි සියවස 18 වෙනි සියවස මෙන්න මේ කාලෙන් පස්සේ අපිට විදේශීය ජාතිකයන්ගේ මුහුවත් එක්ක පෘතුගීසි, ලන්දේසි, ඉංග්‍රීසි මේගොල්ලන්ගේ මුහුවත් එක්ක අපිට විදේශීය සාහිත්‍යයත් අපිත් එක්ක සම්බන්ධ වෙලා අර තනි වෙලා හිටපු හුදකලා වෙලා හිටපු අපිට ලෝක සාහිත්‍යයකට පාර හැදෙනවා. එතකොට මෙන්න මේ සාහිත්‍ය ගැන තමයි අපි මේ පරක් තෙරක් නැතුව කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මෙන්න මේ සාහිත්‍ය තුළ ලෝක සාහිත්‍යයේ වැදගත් සිදුවීම් ගැනත්, නූතන සාහිත්‍යයේ වැදගත් සිදුවීම් ගැනත්, පුරාතන සාහිත්‍යයේ වැදගත් සිදුවීම් ගැනත්, ඒ වගේ මේ සාහිත්‍ය කෘති ඇතුලේ තියෙන ජීවිතය මොකක්ද කියන එක ගැනත් අපි ඔබට ඉදිරියේදී පෙන්වන්න බලාපොරොත්තු වෙනවා. හේතු සාධක සහිතව, කරුණු කාරණා සහිතව මොන විදිහටද අපි සාහිත්‍ය පාවිච්චි කරන්න ඕනේ? සාහිත්‍ය පාවිච්චි කිරීම තුළින් අපිට වෙන යහපත කුමක්ද? ඒකින් මිනිස්සුන්ට වෙන යහපත කුමක්ද? සාහිත්‍ය අනුභවයේ සඳහාද සාහිත්‍ය වින්දනයේ සඳහාද කියලා අපි කල්පනා කරලා බලමු.